හරි අදනින් දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දිනපතා ගැටලුවක් වැඩසටහනෙහි තවත් වීඩියෝවක් එක තමයි ඔබ අද අපිත් එක්ක එකතු වෙන්නේ. එතකොට අපි අද මේ ගැටලුවේ බලන්න යන්නේ ER diagram සම්බන්ධයෙන් අපි බලනවා කොහොමද මේ ER diagram ආශ්‍රිතව ගැටලුවක් ලබා දුන්නොත් ඒ ගැටලුවට අපි නිවැරදි විසඳුම් ලබා දෙන්නේ කියන එක. එතකොට අපිට දීලා තියෙනවා මේ වගේ ප්‍රශ්නයක් read the following scenario and draw the entity relationship diagram. ER diagram එකක් තමයි අපිට අඳින්න තියෙන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා ER diagram එකක් ගත්තොත් ER diagram එකට අපිට ප්‍රධාන වශයෙන්ම කොටස් තුනක් ගැන අපි අවධානය යොමු කරනවා. entity එක ඊට පස්සේ මේ entity වලට අදාළ attribute සම්බන්ධයෙන් ඊට පස්සේ අපි අවධානය යොමු කරන්න අවශ්‍යයි මේවා ආශ්‍රිත relations ගැන අපි අවධානය යොමු කරන්න අවශ්‍යයි. එතකොට මේ entity ගැන කතා කරද්දී අපි සාමාන්‍යයෙන් අපේ ER diagrams වල භූතාර්ථ ලෙස නැත්නම් entity ලෙස හඳුන්වනවා යම්කිසි object එකක් නැත්නම් යම්කිසි class එකක් අපිට නිරූපණය කරන්න පුළුවන් entity එකක් විදිහට. ඒතකොට සාමාන්‍යයෙන් entity ගැන කතා කරොත් අපිට තියෙනවා strong entities සහ weak entities කියලා කොටස් දෙකක්. ඒතකොට සාමාන්‍යයෙන් අපි නිරූපණය කරන්නේ මෙන්න මේ වගේ කොටුවක හැඩයකින් තමයි strong entity එකක්. එයා weak entity එකක් නම් අපි මෙන්න මේ වගේ double ඉරි පාවිච්චි කරලා weak entity එකක් බවට නිරූපණය කරන්න පුළුවන් වෙනවා. ඒතකොට මේ ඕනම entity එකක තියෙන අවශ්‍යයි එයාගේ ගුණාංග. එතකොට මේ ගුණාංග එක්ස්ප්ලেইন කරනවා අපි attributes පාවිච්චි කරලා නැත්නම් අපි කියන උපලකි භාවිතා කරලා අපිට attributes නිරූපණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒතර අපි සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයේ oval එකකින් shape එක නැත්නම් circle එකකින් අපිට කියන්න පුළුවන් නිරූපණය කරනවා attribute එකක්. එතකොට මේ attribute යටතේ අපිට attribute වර්ග කිහිපයක් තියෙනවා. එතකොට single value එකක් තියෙනවා නම් අපි සාමාන්‍යයෙන් circle එකකින් නිරූපණය කරනවා. multi value එකක් තියෙනවා නම් මෙන්න මේ ආකාරයෙන් නිරූපණය කරනවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් කඩයිරි වලින් නිරූපණය කරනවා derived attribute එකක් නම්. එතකොට අපි කියනවා සමහර ඒවා තියෙනවා තවදුරටත් බෙදන්න පුළුවන් attribute. එතකොට ඒ වගේ attribute අපිට මේ වගේ ආයි නැවත වාරයක් නිරූපණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ symbol එක decomposition level එකක් ආකාරයට. එතකොට මෙන්න මේ වගේ විවිධ symbols භාවිතා කරන්න වෙනවා. එතකොට relationships ගත්තත් එහෙමමයි අපිට relations වලත් නිරූපණය කරන්න මේ වගේ diamond shape එකක් භාවිතා කරලා. එතකොට diamond shape එකත් එක්ක භාවිතා කරලා නිර්මාණය කරද්දී strong relationship නිරූපණය කරන්න අපි සාමාන්‍ය normal diamond එක පාවිච්චි කරනවා. weak relationships පෙන්වන්න නම් අපි මෙන්න මේ ආකාරයේ නිරූපණයක් සිදු කරනවා diamond දෙකක් භාවිතා කරලා. එතකොට සාමාන්‍යයෙන් weak entity එකක් භාවිතා වෙන්නේ strong entity එකක් සහ weak entity එකක් අතර තමයි weak relationship එකක් අපි සාමාන්‍යයෙන් නිරූපණය කිරීමක් සිදු කරන්නේ. එතන මේ ගැටලුවේදී අපිට දීලා තියෙනවා show the primary keys and all the attributes entities as given. If you use any assumptions, write them clearly. assumption එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒක පැහැදිලිවම නිරූපණය කරන්න කියලා තමයි අපිට මේ ප්‍රශ්නයේදී දීලා තියෙන්නේ. මම මේක තා පොඩ්ඩක් ටෙක්ස්ට් එක ලොක් කරගන්නම්. ඒතර ඔයාලට පේනවා the motor vehicle department in a certain country administrator drives test and issue driving license. A motor vehicle department in a certain country administrators driving test and issues driving license. Any person who wish to obtain a driving license must first take a learner's examination at any motor vehicle branch in a province. If one fails the learner's examinations, he or she can take the examination again any times after a week of the failed exam date at any of the branch. When one passes the exam, a license is issued with a unique number called DL number. It belongs to the type learner and has date issued. The license expires after 6 months. A person who holds a license with the type learners has to sit for another exam before it expires to get the driver's license. If one pass that exam, he or she is issued with the driver license, then the type is changed into driver. එතකොට ඔන්න වගේ ගැටලුවක් තමයි අපිට දීලා තියෙන්නේ. driving license ආශ්‍රිතව කොහොමද අපි යම්කිසි ගැටලුවක් නිර්මාණය කරගන්නේ කියන එක තමයි. එතකොට අපි බැලුවොත් මේක අපි clearly බලාගෙන ගියොත් a motor vehicle department in a certain country administrates driving test and issues driving license. driving license එකක් තමයි ලබා දෙන්නේ driving test එකක් එක්ක. Any person who wishes to obtain driving license must first take learner's examination. සාමාන්‍යයෙන් අපි driver license ගන්න ක්‍රමවේදයම තමයි driving license එකක් ගන්න නම් driving test එකක් සිදු කරන්න අවශ්‍යයි. ඊට පස්සේ issues driving license any person who wish to driving license එකක් ගන්න නම් first take the learner's examination. exam එකක් ලියන්න අවශ්‍යයි at any motor vehicle branch in a province. ඕනම branch එක exam එකක් ලියන්න පුළුවන්. If one fails the learner's examination, he or she can take the examination again any times after a week. සතියකට පස්සේ
යාට කැමති තරමක් එක්සෑම් එක ලියන්න පුළුවන් of the failed exam date. ගැන එක්සෑම් ඩේට් එක ඉඳන් සතියක් දක්වා යාට කාලය තියෙනවා at any of the branch සතියකට පසුව. When one passes the exam, a license is issued with a unique number called DL number. එක්කෙනෙක් එක්සෑම් එක පාස් කරාට පස්සේ සාමාන්‍යයෙන් DL number එකක් එක්ක අපිට unique number එකක් එක්ක driving license එකක් issue කරනවා. It belongs to a type learner and has a date issued. සාමාන්‍යයෙන් අපි දන්නවා අපේ ලයිසන් එකක් එන්න කලින් අපිට දෙනම ලයිසන් එකක් සාමාන්‍යයෙන් යම්කිසි කාලයක් භාවිතා කරන කොලයක ලියලා පර්මනන්ට් එකක් නෙමෙයි ටෙම්පරරි එකක්. ඒක තමයි මෙතනදී කියවෙන්නේ. එයාගේ type එක වෙන learner. The license expires after 6 months. Learner license එක මාස 6කින් expire වෙනවා. A person who holds a license with the type learner has to sit for another exam before it expires to get the driver's license. එතකොට ඩ්‍රයිවර්ගේ ටෙස්ට් ඩ්‍රයිවර් එක නැත්නම් ලර්නර් ඩ්‍රයිවිං ලයිසන්ස් එක එක්ස්පයර් වෙන කලින් එයා ආයි එක්සෑම් එකකට සිට් කරන්න ඕන. ඊට පස්සේ එයා ඒකත් පාස් වුණොත් එයාට පුළුවන් ගන්න ඩ්‍රයිවිං ලයිසන්ස් එකක්. එයාගේ ටයිප් එක චේන්ජ් වෙනවා ඩ්‍රයිවර් කියන කැටගරි එකට. ඒතර මෙන්න මේ ආශ්‍රිතව තමයි අපිට නිර්මාණය කරන්න කියන්නේ ER ඩයග්‍රෑම් එකක්. ඒතර මේ සීලුම දත්ත කවර් අප් වෙන්න අවශ්‍යයි. එතකොට සාමාන්‍යයෙන් මේක අපි හඳින්නේ මෝටර් වෙහිකල් ඩිපාර්ට්මන්ට් එකට. motor vehicle department එකට. එතකොට මේ motor vehicle department provincial motor vehicle branches වලින් පාලනය විය යුතුයි. මේ තියෙන motor vehicle department is a certain country administrators drive test and issue driving license. Any person who wishes to obtain driving license must first take learners examination at any motor vehicle branch. එතකොට අනිවාර්යෙන් branch එකක් තියෙන්න අවශ්‍යයි motor vehicle department එක යටතේ. එතකොට අපිට කියන්න පුළුවන් මේ ආකාරයෙන් අපිට තියෙන එක entity එකක් motor vehicle department. එතකොට මේ motor vehicle department එක යටතේ ඒ කියන්නේ යා යටතේ තියෙනවා provincial motor vehicle branches. නැත්නම් අපිට කියන්න පුළුවන් motor vehicle branches. motor vehicle branches. අපි දන්න මේ ඕන කෙනෙක් යටතේ ගිහිල්ලා අපිට ලයිසන් එක ගන්න පුළුවන්. එතකොට අපි දන්නවා has one motor vehicle department can have many motor vehicle branches. එතකොට මේ ඕනම branch එකක් අයිති වෙන්නේ motor vehicle department එකට. එතකොට මේක one to many relation එකක්. එතකොට මෙතනදී කියනවා any person who wishes to obtain driving license must first take learner's examination at any motor vehicle branch in a province. එතකොට ඒක admin වෙන්නේ මේ administrating driving test and issues a driving license. එතකොට මේ provincial motor vehicle department එකෙන් තමයි මේ driving test එක කියන එක handle කරන්නේ. එතකොට අපි දන්නවා ඕනෑම ඩ්‍රයිවිං ටෙක්ස්ට් එකක් අපි කරනවා නම් ඩ්‍රයිවිං ටෙස්ට් එකක් අපි සිදු කරනවා නම් එයා ඒක සිදු කරන්න අවශ්‍ය වෙන්නේ මෝටර් වෙහිකල් බ්‍රාන්ච් එකක් යටතේ. මෝටර් වෙහිකල් බ්‍රාන්ච් එකක් යටතේ. එහෙනම් මේක අපි කියනවා ඇඩ්මිනිස්ට්‍රේට් කරනවා කියලා. ඇඩ්මිනිස්ට්‍රේට් by a motor vehicle branch. එතන අපි දන්නවා ඕනම ඩ්‍රයිවිං ටෙස්ට් එකක් ඇඩ්මින් කරන්න එක motor vehicle branch එකකින් motor vehicle branch එකට පුළුවන් driving test ඕන තරම් ඇඩ්මින් කරන්න නැත්නම් ඇඩ්මිනිස්ට්‍රේට් කරන්න පුළුවන්. එතකොට අපි දන්නවා මේ driving test එකක් ගන්නේ නැත්නම් අපි කියනවා take part කරන්නේ person කෙනෙක්. එතකොට අනිවාර්යෙන් ඕනම employee කෙනෙක් නැත්නම් අපිට කියන්න පුළුවන් customer කෙනෙක් නැත්නම් applicant කෙනෙක්. අපිට කියන්න පුළුවන් applicant කෙනෙක් අනිවාර්යෙන් driving test එකක් take කරන්න ඕන. takes a driving test. එතකොට එක applicant කෙනෙක්ට driving test ඕන තරමක් ගන්න පුළුවන්. එයා fail වුණොත් ඊට පස්සේ driving test එකක් driving test applicant කිහිප දෙනෙක්ට ගන්න පුළුවන්. එතකොට මෙතනදී තියෙනවා ඊට අදාළව exam date එකක් අපිට අනිවාර්යෙන් maintain කරගන්න වෙනවා. ඒ වගේම අපිට කෙනෙක් ලබාගත්තු result එක maintain කරගන්න වෙනවා. එතකොට මෙන්න මේ ආකාරයෙන් අපි maintain කරගත්තා. එතකොට මෙතනදී කියවෙනවා ඊට පස්සේ applicant කෙනෙක්ට driving license එකක් issue වෙනවා. driving license එකක් issue වෙනවා. ඒතර driving license එකේ changes වෙනවා. type එක change වෙනවා. DL number එකක් තියෙනවා. date issue එක maintain කරගන්න අවශ්‍යයි. එහෙනම් අපිට ඊළඟ තියෙන category එක තමයි driving license. එතකොට මේක applicant driving license එකක්ද නැත්නම් අපිට කියන්න පුළුවන් මේක කොයි category එකේද තියෙන්නේ කියන එක අපිට තීරණය කරගන්න පුළුවන් වෙනවා මෙයාගේ type එකත් එක්ක. අපි සාමාන්‍යයෙන් දන්නවා මෙයාගේ type එකක් maintain කරන්න වෙනවනේ. මෙතන තියෙනවා එක්ක to the driver නැත්නම් learner. එතකොට ඒක maintain කරගන්න නම් අපිට type කියලා attribute එකක් තියෙන්න අවශ්‍යයි. එහෙනම් අපිට
මෙතන තියෙන්න ඕනේ type කියලා attribute එකක් type එතකොට DL number කියලා එකක් තියෙන්න ඕන අපිට මෙන්න මේ attribute එක තමයි unique number එකක් විදිහට දීලා තියෙන්නේ. එතකොට අනිවාර්යෙන් එයා primary key එක වෙන්න ඕනේ. ඒක නිසා අපි යටින් ඉරක් ගඳිනවා. ඊට පස්සේ අපිට date issued කියන එක අවශ්‍ය වෙනවා. මොකද මෙයා කියනවා මෙතන date issue එක maintain කරගන්න අවශ්‍යයි. මොකද මාස 6ක් ඇතුළත මෙයා ඊළඟ type එකට ගන්න ඕන නිසා. එතකොට අපිට කියන්න පුළුවන් applicant obtains a driving license. එතකොට ඕනම applicant කෙනෙක්ට හම්බ වෙන එක driving license එකයි ඕනම driving license එකකට ඉන්නේ එක applicant කෙනා. මොකද එක DL number එකක් එක unique number එකක් නිසා අනිවාර්යෙන් එක applicant කෙනෙක්ට තියෙන පුළුවන් එක driving license එකක් විතරයි. එතකොට අපිට මෙන්න මේ ආකාරයෙන් නිරූපණය කරගන්න පුළුවන්. එතකොට අපිට මේකේ ඊට අමතරව පෙන්වන්න පුළුවන් මේ driving license කියන එක issue කරන්නේ motor vehicle department එකෙන් නිසා අපිට මේක පෙන්වන්න පුළුවන් driving license is issued by issues by the motor vehicle department. එතකොට එක motor vehicle department එකකින් driving license ඕන තරම් issue කරන්න පුළුවන්. එක driving license එකක් issue වෙන්නේ motor vehicle department එකෙන් විතරයි. එතකොට අපිට මේකේ දීලා තියෙන ප්‍රශ්නයත් එක්ක තීරණය කරන්න පුළුවන් මේකේ driving license එක issue කරන ආයතනය කුමක්ද? ඒ ආයතනය ආශ්‍රිතව අපි කොහමද මේ driving license issue කරන category එක නිරූපණය කරන්නේ? මොකද අපි සාමාන්‍යයෙන් දන්නවා අපි branch එකකින් driving license එකක් ගත්තට අපි ඒක issue කරන්න motor vehicle department එකෙන්. ඒක නිසා අපිට මේක මේ ආකාරයෙන් නිරූපණය කරන්න පුළුවන්. ඒතර දැන් මේකේ තියෙන ප්‍රශ්නය සියල්ලම අපිට cover වෙලා තිනවා මේ ER diagram එකෙන්. ඒතර මෙතනදී මේ learner සහ driver කියන category දෙකක් විදිහට explain කරාට අපිට මේ සියලුම දේවල් capture කරගන්න පුළුවන් මේ ER diagram එක හරහා. අපිට ඕනනම් දැන් මෙතනදී තියෙනවා කියලා expire වෙනවා මාස 6කට කලින්. එහෙනම් අපිට දැන් මෙතන duration එක ඕනනම් අපිට මේ date issue කියන එකෙන් duration කියන එක හොයාගන්න පුළුවන්. එතකොට ඒක ඇවිල්ලා derived attribute එක. duration කියන එක derived attribute එකක්. මෙතනත් එහෙමයි. exam date එකක් ලිව්වට පස්සේ අපිට capture කරගන්න පුළුවන් කොච්චරද කියලා duration එක. මොකද අපිට මේ duration එක අවශ්‍යයි යම්කිසි ආකාරයකින් මේ result එක fail වුණොත්. ඒ කෙනා සතියකට පසු ආයි exam එක take කරන්න පුළුවන්. එහෙනම් මෙතනදී change එකක් විදිහට duration එක ගන්න පුළුවන්. එතකොට ඒව අපිට නිර්මාණය කරගන්න පුළුවන් derived attributes විදිහට. derived attributes විදිහට අපිට මේවා නිරූපණය කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් දන්නවා ER diagram එක logical scheme එකකට map කරද්දී derived attributes අපි නිරූපණය කරන්නේ නැහැ logical schema එකේ. logical scheme එකේ derived attributes නිරූපණය කරන්නේ අපිට ඒවා derive කරගන්න පුළුවන් නිසා. එතකොට අපි සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයෙන් අපිට ER diagram එකක් ඇඳ ගන්න පුළුවන්. එතකොට අපි මේ ගැටලුවේදී බැලුවේ යම්කිසි ගැටලුවක් දුන්නට පස්සේ අපි කොහොමද ඒ ගැටලුව ආශ්‍රිතව අපි ER diagram එකක් නිර්මාණය කරගන්න කියන එක. එතකොට ඔබ අනිවාර්යෙන් මේ වගේ ප්‍රශ්නයකට ready වෙන්න අවශ්‍යයි. මොකද මේ වගේ ප්‍රශ්නයක් ඔබට A level ICT paper එකේ දැක ගන්න පුළුවන් වෙන නිසා. එතකොට අපි මේ වීඩියෝ එකේදී කතා කරේ ER diagram එකක් ආශ්‍රිතව ගැටලුවකට කොහොමද පිළිතුරු සපයන්නේ කියන එක. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේදී Python ආශ්‍රිත ගැටලුවක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා.